සමහර දවසට හිතෙනවා මේ අඳුර මාව ගිල ගනීවි කියලා. හැමතැනම ප්‍රශ්න, හැමතැනම වේදනාව. මේ හිත ඇතුලේ ඇවිලෙන ගින්න නිවා ගන්න මම කොහෙ යන්නද? මම දිව්වේ එළියේ තියෙන වැස්සෙන් බේරෙන්න නෙවෙයි. මගේ හිත ඇතුලේ තියෙන මහා කුණාටුවෙන් බේරෙන්න. මට ඕන වුණේ එක මොහොතක හරි සැනසීමක්. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථපිණ්ඩිකස්ස ආරාමේ අතකෝ දේවතා අභික්කන්තාය රත්තියා අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕභාසෙත්. ඒ නිහඬතාවය ඇතුලේ මම දැක්ක මහා ආලෝකයක්. නීල, පීත, ලෝහිත. ඒ වර්ණ රටාව මගේ හදවතේ තියෙන අඳුර සෙමින් සෙමින් මකලා දැම්මා. දුදුරැස් මාලාව දිහා බලා එද්දි මගේ මුළු ආත්මයම අමුතුම සිසිලසකින් පිරිලා ගියා. හිතේ තිබුණු හැම බරක්ම දිය වෙලා ගියා. මම හෙව්ව නිවීම මේකයි. බුදුරැස් මාලාවේ තියෙන ආලෝකය මට ජීවිතය ගැන අලුත් බලාපොරොත්තුවක් දුන්නා. දැන් වැස්ස නතර වෙලා. අහස පැහැදිලි. ඒත් ඒ වඩා මගේ හිත පැහැදිලි. ඒ ආලෝකය දැන් තියෙන්නේ බුදු පිළිම වහන්සේ වටේ විතරක් නෙවෙයි. ඒක දැන් මගේ හිත ඇතුලෙත් බබලනවා. අපේ ජීවිතවලට එන ප්‍රශ්න, කරදර හමුවෙන් අපි හැමෝම මොහොතකට අතරමං වෙනවා. ඒත් ඒ හැම අඳුරු මොහොතකම අපිට පාර පෙන්වන එකම සිසිලස බුදුරදුන්ගේ අනන්ත වූ ගුණ සමුදායයි. අපි නිර්මාණය කරන මේ බුදුරැස් මාලා හුදෙක් ආලෝක රටාවක් විතරක් නෙවෙයි. එය ඔබේ නිවසට, ඔබේ ආලින්දයට ගෙන එන්නේ බුදුරදුන්ගේ මහා කරුණාවේ සහ ප්‍රඥාවේ ජීවමාන සලකුණයි. වර්ණයන්ගෙන් නිකුත්වන ඒ ශාන්ත ආලෝකය දකින හැම මොහොතකම ඔබේ සිතට පුදුමාකාර සැනසීමක් දැනේවි. උසස්ම ප්‍රමිතියෙන් යුතු නිමාව, ආකර්ෂණීය වර්ණ සංකලනය ඔබේ අවශ්‍යතාවය පරිදි අපි සකසා දෙනවා. Sign and Shine ආලෝකමත් හෙටක් වෙනුවෙන් අමතන්න 0701709625.